ඔන්න ඉතින් මේ දවස්වල ට්‍රෙන්ඩිම වීඩියෝ එකක් මේක. ඉතින් ඔයා මේ වීඩියෝ එක හදනවා නම් මේකේ සෝන් එක දාද්දී අනිවාර්යෙන් ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් මම ඒක ගැන වීඩියෝ එක අන්තිමේටම කියන්නම් සෝන් එක දාගන්න විදිය හැමදේම. ඉතින් ඔයාලා ඉස්සෙල්ලා මේ වීඩියෝ එක හදාගන්න කලින් කරන්න තියෙන්නේ description එකේ උඩම තියෙනවා Capcut Template link කියලා. ඔයා ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ මේ විදියට load day ටික වෙලාවක් යනකම් ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන මේ use template in Capcut කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ආව ටික වෙලාවකින් template එකට වැටේ. ඉතින් ඔන්න මාත් දැන් template එකට වැටෙනවා. ඔයාලට තියෙන මේ use template එක ගැන ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ෆොටෝ දෙකක් සිලෙක්ට් කරගන්න. ඉතින් පළවෙනි ෆොටෝ එක විදිහට කළු ෆොටෝ එකක් සිලෙක්ට් කරලා ඔයාට තියෙන්නේ ඊළඟට ඔයාගේ ෆොටෝ එකක් දාගන්න. ඉතින් ඔයාලට කළු ෆොටෝ එකක් නැත්නම් මම ඒකත් description එකේ දාලා තියෙනවා black image කියලා. ඔයා එතනින් කළු ෆොටෝ එකක් download කරගන්න. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේ next කියන එක දෙන්න. හරි ඔයාලට දැන් තියෙන්නේ උඩ export කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ export without watermark කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මේ විදිහට save වෙනවා. ඉතින් අපිට දැන් තියෙන්නේ මේකට song එක add කරගන්න. ඉතින් මම ඒකට description එකේ දාලා තියෙනවා ඒ song එකේ link එක. ඔයා ඉස්සෙල්ලා මේක download කරගන්න. ඊට පස්සේ මේ ඔයා දැන් මේ යන එකෙන් back වෙලා ඔක්කොම ටික අයින් කරලා දාන්න. ඉතින් ඒ download කරගන්න කිව්ව song එක දාගන්න අපි Capcut application එකට යන්න ඕනේ. ඊට පස්සේ new project කියන එක ක්ලික් කරන්න. ඉතින් අපි හදාගත්ත වීඩියෝ එක උඩින්ම තියෙනවා. ඔයා ඒක ක්ලික් කරලා add කියන එක දෙන්න. හරි මේ විදිහට add වෙනවා. ඉතින් ඔයා මේ වීඩියෝ එක අගට ගිහිල්ලා end එක මේ විදිහට ක්ලික් කරලා delete කරලා දාන්න. ඉතින් අපි දැන් මේකේ original sound එක අඩු කරගමු. ඒකට ඔයා වීඩියෝ එක එකපාරක් ක්ලික් කරලා මේ volume කියන එක ක්ලික් කරලා බිඳුවරම දාලා හරි ලකුණ දෙන්න. ඊට පස්සේ අපිට තියෙන්නේ song එක add කරගන්න. ඉතින් ඔයා මෙතනින් add song වලට ගිහිල්ලා song වලට යන්න. ඊට පස්සේ මේ පෙන්නන icon එක ක්ලික් කරලා from device කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන search bar එකේ DLK15 කියලා search කරන්න. ඊට පස්සේ ඔයාලට පෙන්නයි මේ වගේ song එක. ඉතින් ඔයා මේ plus ලකුණ ක්ලික් කරලා song එක add කරගන්න. ඉතින් අපිට දැන් තියෙන්නේ add කරගත්ත song එකේ වැඩි ටික අයින් කරලා දාන්න. ඉතින් ඔයා එකපාරක් ඒ song එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති ස්ප්ලයිට් කියලා එකක් තියෙනවා. ඔයා ඒක ක්ලික් කරලා ඊට පස්සේ න delete කියන එක ක්ලික් කරන්න. හරි. ඉතින් අපි දැන් වීඩියෝ එක හදලා ඉවරයි. උඩින් ඔයා උඩ export කියලා icon එකක් තියෙනවා නිකන් ඉරක් වගේ. ඒක ක්ලික් කරලා export කරගන්න. ඉතින් අද වීඩියෝ මෙච්චරයි. සුබ දවසක් ඔයගලන්ට.